හලෝ වෙල්කම් කියල පිළිගන්නවා මූවිස් ඉන් සිංහල YouTube channel එකෙන් ගෙන තවත් එක් වීඩියෝ එකකට. අද ඔයගලන්ට මම අරන් අවිල්ලා තියෙන මූවි එක තමයි රෙට්‍රෝ කියන සූර්ය රංගපාපු සුපිරිම මූවි එකක්. මේක රිලීස් වෙන්නේ 2025 මැයි 1 වෙනිදා. ඔරිජිනල් ක්ලිප් එකක් රිලීස් වෙලා දැන්ට සති දෙකක් විතර වෙනවා. මේ ෆිල්ම් එකේ ප්‍රධාන නළුව වෙන්නේ වලක වෘද්ධන සූර්යා. ඒ වගේම නිලිය වෙන්නේ පූජා හෙච්. ඉතින් මේ ෆිල්ම් එකට IMDb රේටිං 7ක් හම්බෙලා තියෙනවා 10න්. අපි එහෙනම් වැඩි කතා නැතුව යම් ෆිල්ම් එකට. ෆිල්ම් එක පටන් ගන්නේ 1960 තූතු කුඩි වෙන සිද්ධියකින් තමයි. මේ ෆිල්ම් එකේ මේ ඉන්නේ තිලගන් කියන. මෙයා තමයි දැනට සූර්යාගේ තාත්තා විදිහට මේ ෆිල්ම් එකේ ඇක්ට් කරන්නේ. ඒක මම කතාව කියාගෙන නැද්දි ඔයාලට තේරෙයි. ඉතින් මෙයා මුහුදුබඩ මාර්ගයෙන් බඩු ගෙන්නන හාබර් ස්පොට් එකකට මේ දීන කියන කෙනා පයින් සිද්ධියක් තමයි යන්නේ. පැනලා ඒක ඉන්න ගාඩ්ව මරලා එතන තියෙන බඩු ටික ගන්න සිද්ධියක් තමයි දැන් මෙතනදි වෙන්නේ. මේ සිද්ධිය වෙන අතරේ තිලගන් පූජාවක ඉන්නේ. තිලගන් මේ මොකුත් දන්නේ නැහැ මෙහෙම සිද්ධියක් වෙනවා කියලා. කොහොම හරි තිලගන් පූජාව අතරින්දී එකපාරටම ඇවිල්ලා කියනවා මෙහෙම මේ මස්සිනා නැත්තම් දීන කියන පුද්ගලයා ඇවිල්ලා මේගොල්ලොන්ගේ වෙයාහවුස් එකට පැනලා ඒ බඩු ටික අරගෙන ගිහිල්ලා කියලා මේ ඒකේ ඉන්න මුරකාරයවත් මරලා ගිහිල්ලා තමයි තියෙන්නේ. කොහොම හරි දවසක් තිලගන්නේ වයිෆ් හිණයක් දකිනවා එක ළමෙක්ව. ඒ ළමයාගේ බඩේ ත්‍රිශූලයක් ඇඳලා තියෙන ළමෙක්ව. මේ වෙලාවේ තිලගුණුයි වයිෆුයි අනිත් කට්ටියයි ඔක්කොම වෙයාහවුස් එකට යනවා අර ඇටැක් කරපු තැන බලන්න. එතනට යද්දි මුරකාරයව මරලා දාලා එතන ළමෙක් ඉතුරු වෙලා ඉන්නවා. එතකොට වයිෆ් ඒ ළමයා ළඟට ගිහිල්ලා බලද්දි ඒ ළමයාගේ බඩේ අර වයිෆ් හිණෙන් දෙකපු ත්‍රිශූලය තියෙනවා දකිනවා. පස්සේ කොහොම හරි වයිෆ් කියනවා අපි මේ ළමයාව හදාගන්න ගමු කියලා. මේ තිලගන් අහනවා මේ ළමයට තත්ත්වයක් ඕනේ නේද කියලා. ඊට පස්සේ වයිෆ් කියනවා දෙවියෝම අපිට දීලා තියෙනවා. එතකොට ඉතින් මොන තත්ත්වයක්ද කියලා. පස්සේ කොහොම හරි ළමයාව හදාගන්න ගන්නවා ඒගොල්ලෝ. මොකද තිලගන්ගේ වයිෆ්ගේ බඩෙත් ළමෙක් ඇත්තටම හටගන්නෙත් නැහැ. එතකොට ළමෙක් ඇත්තටම ඒගොල්ලෝ ඇත්තෙත් නැහැ. ඉතින් ඒ හින්දා ඒගොල්ලෝ ඒ ළමයාව හදාගන්න ගන්නවා. ඉතින් මේ නම ළමයාගේ නම පාරි නැත්තම් පාරිවේල් කන්නන් තමයි සම්පූර්ණ නම. තාත්තට ඒ වුණාට තිලගන්ට එච්චර මේ ගැන පැහැදීමයි තමන්ගේ පුතා විදිහට මෙයාට දකින්න බෑ. ඒ වුණාට ඒගොල්ලෝ ළමයා හදාගන්න ගන්නවා. කොහොම හරි අම්මා පොඩි කාලේ ඉඳලම ලොකුම උත්සාහයක් දෙනවා මේ ළමයා hina ගස්සන්න. මේ ළමයාගේ තියෙන එකම දේ මේ ළමයා hina වෙන්නේ නැහැ කවදාවත්. මේ ඉතින් අම්මා මාරම try එකක් දෙනවා මේ ළමයා hina ගස්සන්න. ඉතින් මේ අම්මා එක එක ડોක්ටර්ස්ලාට පෙන්නලත් බලනවා මේ ළමයා hina ගස්සන්. ඊට පස්සේ තාත්තා කොහොමත් තිලගන් කියන්නේ මැරෙක්. ඉතින් තාත්තගේ මැර කල්ලි ඉන්න අනිත් මැරයොත් එක එක විහිළු වැඩ කරලා බලනවා hina ගස්සන්න. ඒත් හරියන්නේම නැහැ. මේ ළමයා hina වෙන්නෙම නැහැ. එක ඊට පස්සේ එක සාමි කෙනෙක් ඇවිල්ලා කියනවා මේ අවුරුදු 7ක් යද්දි hina වෙන්න ගනි. ඒ වුණාට කිසිම hinaවක් මේ ළමයිගේ මූණේ ඇත්තටම එන්නේ නැහැ. පස්සේ කොහොම හරි මෙයා ඉස්කෝලේ ළමයි එක්ක සෑහෙන රණ්ඩු වලට පැටලෙනවා. ඊට පස්සේ අම්මට සෑහෙන කම්ප්ලේන් එනවා ඉස්කෝලෙනුත්. ඊට පස්සේ අම්මා දවසක් ඉස්කෝලේට ගිහිල්ලා බලද්දි මේ ළමයා ගුරුවරුන්ටත් තොරවනවා. ගුරුවරුන්ටත් සද්ද දානවා. ඉතින් මේ ගුරුතුමා කියනවා මේ ළමයාගේ මනස එක්තැන් වෙන විදිහ මොනවා හරි කරන්න කියලා. එතකොට අම්මා මෙයාව සටන් ක්‍රම ඉගෙන ගන්න පන්තියකට දානවා. එතකොට මෙයා ඒකෙන් පොඩ්ඩක් කාම් වෙයි කියලා නිමෙයි කියලා හිතලා පස්සේ මෙයා සටන් ක්‍රම ටික ඉගෙන ගන්නවා. ඔය අතරතුරේ ටික කාලයක් යද්දි මෙයා හිමීට ලොකු වෙද්දි අම්මටත් අසනීපයක් වෙනවා. අම්මට අසනීපයක් හැදෙනවා. අසනීපයක් හැදිලා අම්මා නැති වෙනවා. අම්මා නැති වෙද්දිත් කියනවා මේ පුතේ අනිවාර්යෙන්ම තාත්තා බලා ගන්න ඕනේ. ඒ කියන්නේ තාත්තා මෙයාව පුතා විදිහට පිළි නොගත්තත් මෙයාට තාත්තා බලා ගන්න ඕනේ. ඒ වගේ තාත්තා කියලා කියනවා. ඉතින් මෙයා ඒක මතක තියාගෙන ඉන්නවා හැමදාටම. අම්මා නැති වුණාට පස්සේ අවසන් කටයුතු ටික කරනවා. ඒ කරද්දි දැන් තාත්තා කැමති නෑ අතට මෙයාව තවත් තියාගෙන ඉන්න. මොකද අම්මා කැමති හින්දා තමයි මෙයාව හදාගන්න ගත්තේ. පස්සේ කොහොම හරි අර මෙයාට නම දෙන්න පූසාරි. ඒ පූජකතුමා කියනවා හැම කෙනෙක්ම මේ ලෝකෙට ඇවිල්ලා තියෙන මොකක් හරි කාර්යයක් සඳහා. ඉතින් ඒ කාර්යය ඉවරුණාට පස්සේ මෙයා යන්නේ ඇයි කියලා. ඒ හින්දා මේ වචන ටික අහක දාන්න බැරි හින්දා තිලගන් මේ ළමයාව තියාගන්නවා කියලා හිතනවා. ඉතින් මේ අතරේ අම්මගේ මිනිය පුච්චන්න ගිහිල්ලා ඉන්න වෙලේ මෙයාට හම්බෙනවා මේ ප්‍රධාන නිලියව. ඒ තමයි පූජා හෙච් ඉන්නේ මේකේ රුක්මනී කියලා. රුක්මනීව හම්බෙනවා. රුක්මනිත් එතනට ඇවිල්ලා තියෙන්නේ තමන්ගේ තාත්තා නැති වෙලා තාත්තව ආදාහනය කරන්න. ඉතින් එතකොට මෙයා සූර්යයා ඇවිල්ලා මෙහෙම දුකින් වගේ ඉද්දි සූර්යයා ළඟට ඇවිල්ලා කතා බහ කරලා කියනවා මේ
ඔයා දැන් දුක් වෙන්න එපා hina වෙන්න මෙහෙමයි කියලා. ඊට පස්සේ සූර්යා කියනවා මට මගේ මූන්ට hina වෙන්නේ නැහැ කවදාවත්. එහෙමයි කියලා. ඊට පස්සේ කොහොම හරි මේ මෙතනදී රුක්මනී කියනවා ඔයා hina වුණාම ලස්සන්ට ඉඳී පාරී කියලා. ඒ කියන්නේ ඒ වචනේ අම්මා නැති වෙන්න කලිනුත් සූර්යාට අම්මා කියනවා ඔයා hina වුණොත් ලස්සන්ට ඉඳී පාරී කියලා. ඉතින් මෙයාට ඒක ඒ වෙලේ සෑහෙන විදියට මනසේ මතක තියෙනවා. නිකන් අර අම්මා ඇවිල්ලා Tamante ඒ වචනේ කිව්වා වගේ. මේ කතාව නම් කරලා තියෙන්නේ ආදරයේද සිනහවද යුද්ධයේද. ආදරයක් තියෙනවා සිනහවද කියලා දාලා තියෙන්නේ. සිනහ වෙන්නෙම නෑ ඇත්තට මේ කතාවේ මේ පාරිට hina යන්නේ නැති කේස් එකකින්ද යුද්ධය. අනිත් එක යුද්ධය කියන්නේ ගහ ගැනීම ෆයිට් සීන්ස් හොඳටම තියෙන හින්දා. ඉතින් කොහොම හරි මෙතනදී වෙන්නේ තිලගන් ට්‍රේන් එකේ යද්දි තිලගන්ව මරන්න කට්ටියක් එවනවා දීනා. අර කලින්ම කතාවේ මුලදීම අර මෙයාගේ හාබ් එකට පැනපු එක්කෙනා මෙයාගේ මස්සිනා මරන්න කට්ටියක් කියනවා පාරි තනියම මේ ඔක්කොටම ගහනවා. මේ ඔක්කොමත් එක්ක ෆයිට් කරනවා. ඒතකොට පූජකතුමා කියනවා පූජකතුමාත් ඒතකොට ට්‍රේන් එකේ ඉන්නවා. මේ අම්මගේ බොඩි එක පුච්චල එන ගම පූජකතුමා කියනවා බේරගන්න නැද්ද කියලා. ඊට පස්සේ තිලගන් කියනවා කමන්නේ අර මැරිලා ගියාදෙන් වගේ ඇතල්ලා දාලා ඉන්නේ. හැබැයි පාරි මෙතන එන හැමෝටම ඒ ඔක්කොටම ෆයිට් කරලා ඔක්කොමත් එක්කම ෆයිට් කරලා දිනන අවසානට කොහොම හරි දීනා කියන මෙයාගේ මේ මාමටත් හොඳටම ගහනවා. ගහද්දී ඒකට සතුටටපත් වෙලා තිලගන් ඒ කියන්නේ මගේ පුතා විදිහට පිළිගන්නවා පාරි වෙතනදී. 1993 ඇෆ්‍රිකාවට. ඉතින් ඇෆ්‍රිකාවේ මේ තිලගන්ගෙම කට්ටියක් මේ ගෝල්ඩන් ෆිෂ් කියලා දේවල් ටිකක් හොයාගෙන ට්‍රේන් එකක් හයිජැක් කරනවා. ඒතකොට ඇත්තට මේ ට්‍රේන් එක ඇතුලේ තියෙන්නේ ගෝල්ඩන් ෆිෂ් කියන දේ වෙනුවට තියෙන්නේ කරෝල ටිකක්, වේලපු කරෝල ටිකක්. පස්සේ කොහොම හරි මේක තිලගන් දැනගන්නවා කියන හයිජැක් කරපුවා ෆොටෝ එකක් ගහලා තිලගන්ට එවනවා මෙහිමයි මේකේ ගෝල්ඩන් ෆිෂ් නෑ. මේකේ තියෙන්නේ මේ මොනවද කරෝල ටිකක්, වේලපු කරෝල ටිකක් කියලා. ඉතින් තිලගන් දැන් හරියටම දන්නවා මේක කාගේ වැඩක්ද කියලා. මේක ඇත්තරම කරන්නේ පාරි තමයි මේ ගෝල්ඩන් ෆිෂ් ටික හංගන්නේ එයාගේ වැඩක්. ඉතින් මේ වෙලාව වෙනකොට තිලගන් තව කසාදයක් කරගෙන ඇත්තරම තිලගන් තව කසාදයක් කරගෙන ඒ වයිෆුත් ඉන්නවා. තිලගන් මේ වෙලාවෙද්දි ලෑස්තිලා ඉන්නේ යන්න පාරිගේ කසාදෙට. පාරි එතකොට පූජා හෙජ්ජ බඳිනවා. මෙතනින් තමයි පාරි ඇත්තරම පෙන්වන්නේ සූර්යාගේ කැරක්ටර් එක. මෙතනින් තමයි පෙන්වන්න පටන් ගන්නෙ. මෙතන වෙන්නේ සූර්යා තමන්ගේ ඉන්න මැරි ඔක්කොම ටික ගෙනල්ලා එක තැනකට තම මෙච්චර කාලයකට ෆයිට් කරගත්ත ගහගත්ත ඔක්කොම මැරියෝ ටික ගෙනල්ලා කියනවා මම මේ වැඩ ටික අතරිනවා. ඒ කියන්නේ මම මගේ මැරේජ් ලයිෆ් එක එන්ජොයි කරනවා. මම මේ වැඩ ටික අතරිනවා. ඕගොල්ලොත් පරණ තරහ මරහා තියෙනවා අමතක කරන්න. මගේ තාත්තත් එක්ක තියෙන තරහත් අමතක කරන්න කියලා. ඉතින් මැරියොන්ටත් එන පුදුමයි. ඉතින් මොකද මෙයා සම්පූර්ණ මේ ලයිෆ් එක අතරියා කිව්වට පස්සේ ඊට පස්සේ මැරියෝ ටික අහනවා කොහොමද කවුද ඒ කෙල්ල කොහොමද ඔයා වෙනස් කරේ ආදරේව වෙනස් කරා නේද කියලා. එතකොට තමයි පාරි කියන්නේ පූජාව හම්බෙච්ච විදිය. පූජා නැත්තම් රුක්මිනි පොඩි කාලේ මෙයාට හම්බෙච්ච කෙල්ල. එයාව හම්බෙන්නේ දවසක් කොහොම හරි මෙයාගේ මල්ලි කෙනෙක් ළඟ ඉන්න බල්ලෙක් ලෙඩ වෙලා එයාව පෙන්නන්න අරන් යද්දි එයාව බල්ලව බලන ඩොක්ටර් තමයි රුක්මිනි කියන්නේ වෙට් කෙනෙක්. එතකොට මේ සූර්ය ඇතුළට එනවා. මේ සූර්ය ඇතුළට ආවට දැන් රුක්මිනි පොඩි කාලේ සූර්යයා දැකලා තියෙන මෙතනදී අඳුර ගන්න නැහැ. ඊට පස්සේ කොහොම හරි ඩොක්ටර් කියනවා බල්ලා බය කරලා බල්ලා මෙහෙම කරන්න එපා වඩා ගන්න මෙයා හුරුතල් කරන්න කියලා සූර්යයා ගැතර දෙනවා. සූර්යයා ඊට පස්සේ බල්ලා වඩා ගත්තට පස්සේ බල්ලා සූර්යයාගෙන් චූ දානවා. බල්ලා සූර්යයාගෙන් චූ දැම්මට පස්සේ සූර්යයාගේ ඇඟේ හොඳටම බල්ලාගේ චූ හින්දා සූර්යයා ෂර්ට් එක ගලවනවා. ෂර්ට් එක ගැලුවට පස්සේ රුක්මනි දකිනවා සූර්යයාගේ බඩේ තියෙනවා අර මොනර පිහාට්ටේ මාක් එක. රුක්මනි දකිනවා. එතකොට රුක්මනීට මතක් වෙනවා මේ අර පාරිවේල් කන්නන් කියන පාරි නේද කියලා. රුක්මනි අඬ ගහනවා. රුක්මනි ඒක අඳුරගත්ත ගමන් රුක්මනි කියනවා hina වුණොත් ඔයා ලස්සන්ට ඉඳීවි පාරි කියලා. ඒ වචනේ කියපු ගමන්ම සූර්යයට ක්ලික් වෙනවා මේ ඉන්නේ අර රුක්මනි තමයි කියලා. ඊට ගොඩක්ම පාරිවේල් කන්නන් මතක තියෙන්නේ අර එදා දැකපු සිද්ධියෙන් සහ රුක්මනීගෙත් එදා අම්මා නැති වෙලා අම්මගේ බොඩි එක පුච්චන්න විදිහක් නැහැ. මොකද ගෑනු අය බොඩි එකක් පුච්චන්නේ නැති වුණාම පවුලේ. ඉතින් රුක්මනී ගෙවෙලේ මිනිහ බලන්න ඇවිල්ලා ඉන්න ගෑනු කෙනෙක් ඇවිල්ලා කියනවා පාරිවේල් කන්නන්ට පුතේ මෙහෙමමයි බොඩි එක පුච්චන්න පුළුවන්ද කියලා. එතකොට පාරි ඇවිල්ලා ඒ බොඩි එක පුච්චනවා. හැබැයි පුච්චන්නේ රුක්මනීගේ අතත් අල්ලගෙන
තමයි පුච්චන්නේ. පාරි රුක්මනී ඇත්තටම හම්බෙන්නේ අවුරුදු 14කට පස්සේ. ඊට පස්සේ කොහොම හරි දෙන්න හක් කරගෙන ඊට පස්සේ කෙලින්ම යන්නේ දෙන්නගේ වෙඩින් සීන් එකට. අර මුලින් අපි නතර කරපු කතාවේ තිලගන් මේ තාත් පුතාගේ වෙඩින් එකට එන්න ලෑස්ති වෙන තැන තමයි දැන් තියෙන්නේ පාරිවේල්ගේ. ඉතින් කොහොම හරි තිලගන් එනවා පාරිවේල්ගේ වෙඩින් එකට. රුක්මනී කැමති වෙන්නේ නැහැ. ඇත්තටම මේ මැරියෝ ටිකව මේ වෙඩින් එකට ගෙන්න ගන්න රුක්මනී කියනවා. ඒක තමයි මේ පාරි ගිහිල්ලා මේ මැරියෝ ටිකට වෙනම තැනක කතා කරලා මේ රණ්ඩු මෙතන නතර කරන්න කියලා එතන පාටි එකක් දෙන වෙඩින් එකට ගෙන්න ගන්න බැරි හින්දා ඒ වුණාට තිලගන් මේ මැරියෝ ටික ඔක්කොම ටිකම පාටි එකට අරන් එනවා වෙඩින් එකට අරන් එනවා. මොකද දැන් තිලගන්ට ඕනේ අර ගෝල්ඩ් ෆිෂ් ගැන දැනගන්න මේ කාරණේදී. තිලගන් ඊට පස්සේ පාරිවේල්ට වෙනම උඩට කතා කරලා අරක්කු ෂොට් එකක් බොන්න දීලා මේ ගෝල්ඩ් ෆිෂ් ගැන කතා කරනවා. තිලගන් පෙන්නවා තිලගන්ට ඇෆ්‍රිකාවලින් ආපු ෆැක්ට්ස් එකක් මෙහෙම රන් මාළුවෝ ටික හාල්මැස්සෝ බවට පත් වෙලා කියලා. මම ඉස්සෙල්ලා කිව්වාගේ වේලිච්ච කරවල් ටිකක් තියෙන්නේ. ඉතින් අහනවා කොහෙද මේ පාරෙන් අහනවා කොහෙද මේ ගෝල්ඩ් ෆිෂ් ඇත්ත ගෝල්ඩ් ෆිෂ් මේ එක කියලා. ඉතින් මෙයා කියන්නේ අපි කලින් පව් වැඩ කරා මේ ඔක්කොම ටික අතහැරලා දැන් අපි අලුත් විදියට ජීවිතේ පටන් ගමු කියලා. පාරිවේල් කියනවා තිලගන්ට. ඒ වුණාට තිලගන් කියනවා කෙල්ලෙක් හම්බ වුණාට පස්සේ වෙනස් වෙලා ආරමයා වුණාද? එහෙම අහනවා. ඉතින් පාරි කියනවා හැම දෙයකම වෙනස් වෙන්න වතාවක් තියෙනවා. ඉතින් අපි මේ වතාව වෙනස් වෙමු කියද්දි තිලගන්ට තරහ ගිහලා තිලගන් පාරක් ගහනවා පාරිවේල්ට. ඊට පස්සේ පාරිවේල් බිම ඇදගෙන වැටෙනවා. එතකොටම මෙතනට රුක්මනී එනවා. රුක්මනී ආවට පස්සේ තිලගන් සාමාන්‍ය විදිහට හැසිරෙනවා. පාරිවේලුත් නැගිටලා රුක්මනීට කිසිම දෙයක් පෙන්වන්න නැතුව නෝමල් විදිහට හැසිරෙනවා මෙතනදී. කොහොමරි පාරිව රුක්මනී ඇවිල්ලා ආයෙත් වෙඩින් හෝල් එකටම අරගෙන යනවා. මේ වෙඩින් හෝල් එක උඩ තට්ටුවේ තමයි මේක වෙන්නේ. ඉතින් වෙඩින් හෝල් එකට අරන් යනවා. ඊට පස්සේ පල්ලෙහා තට්ටුවට අරන් ගිහිල්ලා පාරි රුක්මනී මෙතන ඩාන්ස් සීන් එකක් යන්නේ. ඩාන්ස් කර ඉද්දි ටික වෙලාවකින් ආයෙත් තිලගන් ඇවිල්ලා කතා කරනවා පාරිට. ඊට පස්සේ පාරි ආයෙත් පොඩ්ඩක් රුක්මනීට පොඩ්ඩක් ඉන්න කියලා ඒ වෙලේ යන්නේ කුස්සියට යද්දි තිලගන් එයාගේ මැරියෝ සෙට් එකක් තියාගෙන ඉන්නවා. හොඳින් හෝ නරකින් මේක අනිවාර්යෙන් රන්මාළුව ගන්නවා කියන මතයෙන් තමයි තිලගන් මේ වෙලාවෙ ඉන්නේ. ඊට පස්සේ තිලගන් මේ වෙලාවෙ කියනවා ඔයා මේක කියන්නේ නැත්තම් මම වගේ වයිෆ් එක බලා ගන්නවා කියලා රුක්මනිත් එක්ක. එතකොට සූර්යයට තරහ යනවා පාරිට. එතකොට එතන ෆයිට් සීන් එකක් වෙනවා. සූර්ය ගහ ගන්නවා තමන්ගේම මැරියොත් එක්ක. සූර්ය එතනදි ගහ ගන්නවා. අවසානට කොහොම හරි සූර්ය ඔක්කොමත් එක්ක ගහගද්දි තිලගන් පිහියකුත් අරගෙන රුක්මනී ඉන්න පැත්තට යනවා. ඉතින් මෙතනදී තිලගන් අර ඔක්කොම මැද්දේ පිහියකුත් අරගෙන වෙඩින් එක මැද්දට ඇවිල්ලා සමාවෙන්න මගේ දුවේ කියලා රුක්මනීට කොටන්න යද්දිම පාරිවේල් ඇවිල්ලා යතින් අල්ලගෙන ඒ පිහියම අරගෙන තිලගන්ගේ අත කපලා දානවා. වෙලෙම අර මිනිස්සු ඔක්කොම බලාගෙන ඉන්න මැද්දේ. පස්සේ කොහොම හරි හැමෝම ෂොක් වෙලා වගේ දැන් මේ සීන් එක වෙනම වෙඩින් එක සීන් එකක් නෙමෙයි දැන් ඇත්තටම තියෙන්නේ එතන වෙනම සීන් එකක්. ඊට පස්සේ කොහොම හරි මෙන්න පොලිසිය එනවා. පොලිසිය ඇවිල්ලා රුක්මනී ඇත්තටම පාරිත් එක්ක කතා කරන්නවත් මේ වෙලාවේ කැමති නෑ. මොකද අර වෙච්ච සිද්ධියත් එක්ක. මොකද රුක්මනී ඇත්තටම රුක්මනීගේ පැත්තෙන් බැලුවොත් රුක්මනී මැරියෝ ටික වරන් එන්න එපා කියලා වෙඩින් එකට. ඉතින් පාරිගේ පැත්තෙනුත් ඒකේ පොඩි සාධාරණයක් තියෙනවා. මොකද පාරි අරන් ඇවිල්ලා නෙමෙයි තාත්තා තමයි අරන් ආවේ. මේ ඉතින් පාරිගේ තාත්තට ඕනුනේ රන්මාළුව කොහෙද කියලා දැනගන්න. පස්සේ කොහොම හරි දැන් තාත්තට අතත් නැති වුණා. තාත්තා හොස්පිටල් අරන් යනවා. පාරිව ඊට පස්සේ මෙතනදී පොලිසියෙන් අල්ලන් යනවා. පාරිව පොලිසිය අල්ලන් ගිහිල්ලා හිරේට දානවා. එතකොට මෙයා බන්ධනාගාරේ තමයි ඉන්නේ. ඉද්දි එතනදී මෙයාලගේ තාත්තගේ මිනිස්සුයි හැමෝම සෑහෙන මැරියොතොදක් මෙයාට ඇවිල්ලා ගහනවා. මෙයා ඒ ඔක්කොම ඉඳ දරාගෙන ඉන්නවා. මොකද මෙයාට අර රුක්මනී කතා කරන්නෙත් නෑ. ඒ ෂොක් එකක් වගේ තියෙනවා. ඒ හින්දා මෙයා කාටවත් ආයෙ ගහන්නවත් නැහැ. මෙයා අර මැරියෝ ඔක්කොම මෙයාට ගහද්දි මෙයා ඒ ටික විඳ දරාගෙන ඉන්නවා. ඊට පස්සේ පොලිසියෙන් ඇවිල්ලා තව වද දෙනවා. මොකද අර තාත්තා කියනවා මේ රන්මාළුව ගෝල්ඩ් ෆිෂ් කොහෙද ඉන්නේ කියලා මෙයාගේ කටින් දැනගන්න කියලා. ඉතින් මෙයාට දසවද දීලා මෙයාගෙන් අහනවා. උනාට මෙයා පාරි වචනයක්වත් කියන්නේ නැහැ කොහෙද මේ ගෝල්ඩ් ෆිෂ් ඉන්නේ කියලා. එතනට දේශපාලන පැත්තෙනුත් සම්බන්ධයක් තියෙනවා. මොකද මේ රන්මාළුවව හොයාගන්න නැති වුණොත් ඒකේ ඉන්න ලොකු චේන් එකකට ප්‍රශ්නයක් නේ. ඒ කියන්නේ සෑහෙන පිරිසක් මේකට සම්බන්ධය උඩ ඉන්න අය. ඉතින් කොහොම හරි එහෙනුත් ප්‍රෙෂර් එකනවා මේ රන්මාළුවව ඉන්නේ කොහෙද කියලා හොයාගන්න කියලා. සූර්යයා කටින් ගන්න ඕනේ. උනාට ගන්න වෙන්නේ නැහැ. පස්සේ කොහොම හරි පොලිසියට බන්ධනාගාර පොලිසියට කියනවා ඇතුලෙන් වද දීලා මේක දැනගන්න කියලා.
කොහමරි ඔය වදදිදී ඉන්න අතරතුර බන්ධනාගාර වදදින පොලිස් නිලධාරියට රුක්මනීගේ ෆොටෝ එකක් හම්බෙන. රුක්මනී ෆොටෝ එකක් හම්බෙලා එයා කියනවා මහලු ක්ලියෝපැට්‍රා කියලා. ක්ලියෝපැට්‍රා කියද්දී සූර්යයාට මල පැනලා සූර්ය එතනදී ඒ පොලිස්කාර ඔක්කොටම ගහනවා. ගහලා සූර්ය තුවක්කුව අරගෙන සූර්ය වෙඩි තියාගන්න හදනවා. ඒ වුණාට සූර්ය වෙඩි තියාගන්නේ නැහැ. සූර්ය නිකන් පොලිස්කාරය බය කරන්න හදන්නේ. මොකද සූර්ය වෙඩි තියාගන්න ගමන් පොලිස්කාරයෝ ටික බය වෙනවා. මොකද මේක ඇතුළේදී මෙයා මැරුණොත් එහෙම රන්මාළුව කොහෙද ඉන්නේ කියලා හොයාගන්න බැරි වෙනවා. ඒ හින්දා ඊට පස්සේ කොහමරි එදා ඉඳලා සූර්ය සාමාන්‍ය විදිහට හිරේ ජීවත් වෙනවා. හැමෝම සූර්යයට බයයි එදා ඉඳලා. මොකද කවුරු හරි ගහන්නවොත් අනිත් පැත්තට සූර්ය ගහනවා. මෙච්චර කල් විඳ දරන් හිටපු ඔක්කොම අමතක කළා. පාරිවේල්ගේ කටින් මේ රන්මාළුව කොහෙද කියලා ගන්න බැරි වෙන හින්දා තිලගනුයි අර එයත් එක්කින්න දේශපාලඥය එකතු වෙලා දෙන්නම කල්පනා කරන්නේ අවසාන තුරුම්පුව විදිහට රුක්මනිය පාවිච්චි කරන එක. රුක්මනී වෙඩින් එක දවසින් ඉඳලා ආගිය තක් නැහැ. කවුරුත්ම දන්නේ නැහැ රුක්මනී ඉන්න තැනක් හොයාගන්න තැන. පස්සේ කොහොම හරි තිලගන් හදන්නේ රුක්මනිය හොයාගෙන එයා ලව්වා මේක කොහොම හරි සූර්යයාගේ කටින් ගන්න රන්මාළුව කොහෙද කියන එක. ඒකට තිලගන් කට්ටිය දාලා රුක්මනී කොහෙද ඉන්නේ කියලා හොයන්න කියනවා. ඔය අතරතුර සූර්යත් හිරේ ඉන්න ගමන් තමන්ගේ යාළුවොට රුක්මනී කොහෙද ඉන්නේ කියලා හොයන්න කියනවා. මේ අතරේ ඔතන හිරේ ඇතුලේ තව වැඩක් වෙනවා. හිරේ ඇතුලේ දැන් හැමෝම දන්නවා සූර්යයා කියන්නේ සෑහෙන රණ්ඩු වලට බර කවුරු බය නැති එක්කෙනෙක් කියලා. ඉතින් ඔය අතරේ සමහර මිනිස්සු ඉන්නවා තව මිනිස්සුන්ව ෆයිට්ස් වලට අරගෙන ගිහිල්ලා ඒවට සල්ලි ගෙවනවා. ඉතින් එහෙම සීන් එකකුත් මෙතන වෙනවා. කට්ටියක් එනවා ඇවිල්ලා සූර්යව ලක්ෂ 10කට ගන්නවා කියලා කියනවා ෆයිට් වලට. ඒ කියන්නේ ජේල් එක බලාගන්න හිරේ බලාගන්න බන්ධනාගාර නිලධාරියෙක්ම තමයි කියන්නේ. එයා දුන්නොත් එහෙම මෙච්චර ගාණක් දෙනවා කියලා. හැබැයි සූර්ය ඒකට කැමති වෙන්නේ නැහැ. සූර්ය අහනවා මිනිස් ජාව ආරම් කරන්න හදනවාද මාව ධම්මලා එහෙම එහෙමයි කියලා. හින්දා ඒකට කැමති වෙන්නේ නැහැ සූර්යා. කොහොම හරි අවුරුදු 5කට පස්සේ සූර්ය දැනගන්නවා රුක්මනී කොහෙද ඉන්නේ කියලා. පොඩි දූපතක ඉන්නවා කියලා තමයි සූර්යයට ආරංචි වෙන්නේ. පස්සේ කොහොම හරි සූර්යා ඊට පස්සේ ඉඳලා සූර්යාගේ මූඩ් එකත් හොඳ වෙලා සූර්ය දැන් කොහොම හරි හදන්නේ හිරෙන් පැනගෙන ගිහිල්ලා රුක්මනීව හම්බෙන්න. ඉතින් සූර්යා හිරෙන් පැනගන්න පාවිච්චි කරන්නේ අර කලින් ආපු ඔෆර් එක මෙයාට ඩීල් එක මේ මිනිස් ජාවාරම් කාර්යයක් විදිහට මෙයාට තියෙන සටන්කරුවෙක් විදිහට ගිහිල්ලා ඒගොල්ලෝ සල්ලි දුන්නට පස්සේ එතන ෆයිට් කරන්න. ඉතින් මෙයා ඒක මාර්ගෙන් තමයි දැන් හිරෙන් එළියට පයින්. ඊට පස්සේ මෙයා ගිහලා බන්ධනාගාර නිලධාරියට කියනවා මට හිරෙන් එළියට යන්න ඕනේ. මොකද බන්ධනාගාර නිලධාරියටත් අරකින් කමිෂන් එකක් හම්බෙනවා මෙයා එළියට යවන එකෙන්. ඉතින් මෙයා සූර්යයා කියනවා සම්පූර්ණ ගානම ඔයා තියාගන්න මාව හිරෙන් එළියට දාන්න කියලා. ඊට පස්සේ බන්ධනාගාර නිලධාරියා සූර්යව හිරෙන් එළියට යවනවා. යවුවට පස්සේ සූර්යා ඒ මිනිස්සුත් එක්ක ගිහිල්ලා අවසානට මේ මිනිස්සු ඔක්කොම ටිකට ගහනවා. මොකද සූර්යයා හිරේ ඇතුළෙද්දි පොළු වලින් සටන් කරන කොහොමද කියලා ඉගෙන ගන්නවා. හිරේ ඇතුළේ ඉන්න මාස්ටර් කෙනෙක්. එයාගෙන් තමයි මේක ඉගෙන ගන්නෙ. ඉතින් ඒවා පාවිච්චි කරලා මෙතනදී සූර්යයා අර මිනිස්සුන්ගෙන් පලා යනවා. ඉතින් මේක කොහොම හරි ඒ වෙලේ දැනගන්නවා තිලගන් දැනගන්නවා සූර්යයා මෙහෙම මාරු කරද්දි මේ සූර්යයා මිසින් වුණා කියලා. පාරේ එළියට ඇවිල්ලා තමන්ගේ යාළුවෝ දෙන්නත් එක්ක අර දූපතට යන අන්දමන් කළුදුව කියන තැන තමයි මේගොල්ලෝ යන්න හදන්නේ. ඒකට යන්න ප්ලෑන් එක ගහනවා. මේ ප්ලෑන් එකේදී මේගොල්ලෝ කරන්න හදන්නේ මේගොල්ලෝ ලාෆින් ඩොක්ටර් කෙනෙක්ව ඩොක්ටර් චැප්ලින් ලොලි කියන කෙනෙක්ව පැහැර ගන්නවා. මේ සූර්යයා කියන්නේ පාරේ මේ ඩොක්ටර් චැප්ලින් ලොලි වඳුරගන්න හිරේදී ඉන්න සිරකරුවන්ට ඒ ඩොක්ටර් ප්‍රෝග්‍රෑම් එකක් කරන්න එනවා මේ hina වෙන විදිය ගැන කියලා. එතකොට තමයි අඳුරගන්නවා කියන්නේ දෙන්න කතා බහ කරන්නේ. සූර්යයා එතකොට hina වෙන්නේ නැතුව ඉද්දි සූර්යයාට ඔයගොල්ලෝ කවුරුත් දන්නවා දැන් තාම hina යන්නේ නැහැ කියලා. සූර්යයා hina යන්නේ නැතුව ඉද්දි ඒකට පොඩි දඬුවමක් දෙනවා ඒ ඩොක්ටර්. ඉතින් hina වෙන්න කියලා. එතකොට ඒකෙන් තමයි සූර්යයා ඩොක්ටර් අඳුරගන්නේ. ඉතින් සූර්යයාගේ යාළුවෝ දෙන්නගේ ප්ලෑන් එක වෙන්නේ මේ ඩොක්ටර් මෙයාලා මේ අන්දමන් කළුදුවට යන ගමන්ට සම්බන්ධ කරගෙන ඒ දූපතේ හහ ඉස්පිරිතාලක බ්‍රාන්ච් එකක් ඕපන් කරන විදිහට තමයි යන්න හදන්නේ. එතකොට සූර්යයා තමයි ඇත්තරම ඩොක්ටර්. ඉතින් චැප්ලින් ලොලිත් සූර්යයාත් එක්කම එකට වැඩ කරන එක්කෙනෙක් විදිහට සූර්යයා දැන් හොඳ විදිහට හැදිලා. ඒ කියන්නේ අර තරහා වෛරය ඔක්කොම අමතක කළා. දැන් මෙයා හහ හොස්පිටල් එකක් දාන තත්ත්වෙට ඇත්තරම සෑහෙන. ඒ කියන්නේ මිනිස්සුන්ගේ හිත නිවන hina වෙන කෙනෙක් විදිහට හැදිලා කියන එක තමයි දැන් පාරිට පෙන්වන්න ඕනේ රුක්මනීට. ඉතින් ඒ හින්දා තමයි මේ ඔක්කොම ප්ලෑන් එක සම්පූර්ණ ප්ලෑන් එක මේගොල්ලෝ පාවිච්චි කරන්නේ. ඉතින් කොහොම හරි පාරිවේලුයි එයාගේ යාළුවෝ දෙන්නයි අර hina වෙන ඩොක්ටර්යි තව මිනිස්සුකුයි කට්ටියම මේ දූපතට එනවා දැන්.
අන්දමන් කළුදුව බ්ලක් අයිලන් කියල තමයි කියන්නේ. ඉතින් ඇත්තරම මේ දූපත ගැන කිවොත්හ මේ දූපතේ ඉන්නේ පුදුම අහිංසක මිනිස්සු ටික. හැබැයි මේ දූපත පාලනය කරනවා රොයල් ස්ටේට් නැත රාජවේල් මිරසු කියලා මනුස්සේ. එයා මහ කූර විදිරත මේ මිනිසුන් පාලනය කරන්නේ. එයාට හම්බෙන ගන්සේම චෙක්කල බලන්න වැඩද නැද්ද කියලා තාව නිකං වෙඩි තියල මුකුත් නෙමේ මේ මිනිස්සුන්ව කෙලින් හිටවලා ඒගොල්ලොන් අතර මොන හරි බෝඩ්ඩයක් හරි මොන හරි දීලා වෙඩි තියලා බලනවා. වැදුනොත් ඇත්තටම ගන්න එක වැදුනොත් ඒ මිනිස්සයා මැරෙනවා ඉතින් ඒ වෙලෙම. ඉතින් ඒ හින්දා ඒ වගේ කූර විදිහට මහා එපාම කරපු විදිහට තමයි මේ දූපත මෙයා පාලනය කරන් ඉන්නේ. අනිත් ඒ වැඩ කරන මිනිස්සු ඔක්කොම මෙයාට බයයි. වචනයක්වත් කියන්නෙත් නැහැ. ඉතින් ඒ හින්දා ඒ බයෙන් තමයි ජීවත් වෙන්නේ මේ මිනිස්සු ඔක්කොම. කොහොම හරි මේ දූපතේ තමයි තියෙන්නේ මේ සූර්යාව අරන් එන්න හදපු අර මිනිස් ජාව ආරම්භ කරන රින් එක තියෙන්නේ. එතනදී වෙන්නේ ඇත්තටම මේක ෆයිට් රින් එකක්. ෆයිට් කරන පිටරට ෆොරිනර්ස් ලැවිල්ලා ඒක වටේට අර ඔඩියන්ස් එක වගේ බලාගෙන එතන විනෝද වෙනවා. මේගොල්ලොන්ට කරන්න තියෙන්නේ ගමේ මිනිස්සු එක පැත්තක අනිත් පැත්තේ ඉන්නේ රාජවේල් මිරසුගේ මිනිස්සු ටික. ඒ කියන්නේ මේ දූපත පාලනය කරන අයගේ මිනිස්සු ටික. මේ දූපත පාලනය කරන මිනිස්සු රතු පාට ඇඳන් ඉන්නේ. ගමේ මිනිස්සු කළු පාට ඇඳන් ඉන්නේ. කොහොම හරි දෙගොල්ලෝ ගහ ගන්නවා. දෙගොල්ලෝ ගහගෙන දෙගොල්ලෝ ගහගෙන වැටුණට පස්සේ පරාද වෙච්ච ටීම් එකේ හොඳම පරාජිතයට මරණය අත් වෙනවා කියන්නේ යාව එල්ලලා කිඹුලුන්ට කන්න දානවා. ඒක තමයි කරන්නේ. පරාද වෙච්ච ටීම් එකේ පරාජිතයට තමයි ඒක කරන්නේ. ඉතින් ඕකට තමයි මෙයාව ගෙන්නන්න හැදුවේ. සූර්යා තමන්ගේ රුක්කු මේ දූපතේ ඉන්නවා කියලා ඒක දන්න හින්දා මේ දූපතට එනවා. මේ දූපතට ඇවිල්ලා මේ දූපතේ ලාෆින් සෙෂන් කල්ලා කොහොමරි රුක්කුවත් බලාගෙන රුක්කුගේ හිත දිනාගන්න තමයි සූර්යාගේ දැන් අයිඩියා එක තියෙන්නේ. සූර්යා කොහොමරි මේ දූපතට ඇවිල්ලා සූර්යා මේ දූපතට අඩිය තියපු ගාම සූර්යාට නිකන් මේ දූපතේ හුරු පුරුදු ගතියක් දැනනවා. තමන්ට තමන්ගේ නිකන් ඇඟත් එක්ක වෙවුල්ලා ගිහිල්ලා සීතලක් එක්ක මේ දූපත සෑහෙන හුරු පුරුදු ගතියක් සූර්යාට දැනෙනවා. ඉතින් මෙතනදී සූර්යා මේ දූපතට ඇවිල්ලා සූර්යාගේ පළවෙනි සෙෂන් එක පටන් ගන්නවා කරන්න මිනිස්සුන්ව හිනාගස්සන එක. ඉතින් පළවෙනි සෙෂන් එක පටන් අරගෙන කරද්දී සූර්යාට බෑකප් එකට අර ડોක්ටර් ඉන්නවා පිටිපස්සේ ඉඳලා. ඒ ડોක්ටර් කියනවා මෙහෙම කරන්න මේ වචන කියන්නේ කියලා. එයා අංග චලන වලින් පෙන්වනවා. ඒ උනට සූර්යාගේ මූණේ කිසිම හිනාවක් නැහැ. මොකද සූර්යා මෙච්චර කාලයකට hina වෙච්ච කෙනෙක් නෙමෙයි එකක්. අනිත් එක සූර්යාගේ මේක රැකියාව නෙමෙයි. ඉතින් ඒ හින්දා සූර්යාට hina ගස්සන්නත් බෑ. පාරිට. ඉතින් කොහොම හරි පාරි මිනිස්සුන්ව hina ගස්සන්න හදනවා. හරියන්නේ ඇත්තටම මේක ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. ඔය අතරේ පාරි ඔය ප්‍රෝග්‍රෑම් එක කර ඉද්දී රුක්කු එනවා පැත්තකින්. රුක්කු ඊට පස්සේ දකිනවා මේ පාරිව දැකලා රුක්කුත් ගිහිල්ලා වාඩිලා ෂෝ එක බලනවා. රුක්කු ෂොක් වෙනවා දැක්ක ගාම. ඒ වුණාට රුක්කුට තේරෙනවා මේක කිසිම hina යන්නේ නැත. මේ රුක්කු එතනින් එතකොට නැගිටලා යනවා. ඊට පස්සේ පාරි ෂෝ එක දෙනවා ડોක්ටර්ම කරන අර ડોක්ටර් කරද්දී අර ගමේ මිනිස්සු ටික ඇරෙන්න තව ඔය ෂෝ එක බලන්න ඇවිල්ලා ඉන්නවා. තව මේ මිරසුගේ යට තින්න කට්ටියක් ඒ මිනිස්සු ටිකට hina යනවා ડોක්ටර් ෂෝ එක කරද්දී. හැබැයි ගමේ මිනිස්සුන්ට කිසිම හිනාවක් එන්නේ නැහැ. රුක්කු හම්බෙන්න යනවා පාරිගේ යාළුවෙකුයි බයික් එකේ හම්බෙන්න ගිහිල්ලා එතකොට සතෙක් අරන් යන්නේ හාවෙක් අරන් ගිහිල්ලා මේ රුක්කුට පෙන්නනවා මෙහෙමයි මේ සතර මහා ලෙඩ තියෙන බාන්න කියලා. එතකොට ඒ අතරේ පාරි කියනවා මම මාස 6ක් මැඩ්‍රාස් වල මේ ලාෆින් පිළිබඳ ට්‍රේනින් එකක් අරගෙන දැන් මට ඉස්සර වගේ තරහ යන්නේ නැහැ කේන්තියක් නැහැ. දැන් මම හැදිලා ඉන්නේ. මේකල ඒ වුණාට රුක්කු එක විශ්වාස කරන්නේ නැහැ. මොකද රුක්කු දන්නවා තාමත් මෙයාගේ මූණේ එහෙම හිනාවකුත් නැහැ. රුක්කු කියනවා මේ තවත් මාව රවට්ටන්න එපා. බොරු සර්ටිෆිකේට් එකක් තමයි පාරි ගිහිල්ලා පෙන්නන්නේ. ඉතින් රුක්කු කියනවා තවත් මාව රවට්ටන්න එපා. මෙහෙමයි කියලා. පාරි ගැන හොඳ කියන්න රුක්කුට තව ගෑනු කෙනෙක් ඇවිල්ලා මේ සෙෂන් එකේ ඒ කියන්නේ දාපු කෙනෙක්. එයා ඇවිල්ලා කියනවා හොඳ මෙහෙමයි මේ පාරි දැන් හොඳයි. පාරිට කේන්තියක් නැහැ. අර මිරාසුගේ මිනිස්සු ඇවිල්ලත් පාරිගේ මිනිස්සුන්ට ගැහුවේ වුණාට පාරි ඒවට කිසිම ප්‍රතිචාරයක් දැක්ුවේ නැහැ. සාමාන්‍ය විදිහටම හිටියා. එහෙමයි කියලා. ඔය අතරේ දෙවෙනි සෙෂන් එක පටන් ගන්නවා. පළවෙනි සෙෂන් එක ඉවරයි. පළවෙනි දවසේ hina ලාෆින් ප්‍රෝග්‍රෑම් එක දෙවෙනි සෙෂන් එක පටන් ගන්නවා. දෙවෙනි සෙෂන් එක පටන් ගද්දී ડોක්ටර් පොඩි වැඩක් කරනවා. ડોක්ටර් තමන්ගේ මිනිස්සු ටිකව අර ප්‍රේක්ෂක අතරට දාලා ගමේ මිනිස්සු ඔක්කොම අතරට දාලා ડોක්ටර් කොහේ හරි පාරි මොනවා හරි ෂෝ එක කරේ. ડોක්ටර් පොඩ්ඩක් කොහේ හරි කසල වගේ පොඩි ඉඟියක් දෙනවා. ඉඟියක් දුන්නාම අර මෙයා ડોක්ටර් තමන්ගේම දාපු මිනිස්සු ටික අර මිනිස්සු අතරින් hina වෙන්න පටන් ගන්නවා ඒකට. ඉතින් එතකොට
එහෙම ගමේ මිනිස්සුන් හිනස්සන්න පුළුවන් ද ලෝක බලන ඇත්තට මේ ගමේ මිනිස්සු නම් hina වෙන්නේ නැහැ. පොඩි හාමු තමයි කරන්නේ මේ දුෂ්ටකම් ටික. මේ ඉන්න පොඩි හාමු. ඉතින් මේ අතර පොඩි හාමු කියනවා පාරිට යාගේ එහෙම ෂෝ එකක් තියෙනවා. ඒ කියන්නේ කට්ටිය නිදහසේ සෙට් වෙනවා පාටි එකක්. ඒකට එන්න කියලා. පාරි එකට එන්නම් කියලා පාරි එකට යනවා. ගිහිල්ලා ඒකේ කතා බහ කරලා කට්ටිය ලාෆින් ඩොක්ටර්ත් ඇවිල්ලා ඒකට එනවා. අර ටුවරිස්ට්ලා එනවා. මේගොල්ලොන්ගේ අර රින් එක ඇතුලේ ෆයිට් සීන් බලන්නේ ටුවරිස්ට්ලාත් ඒ පාටි එකට එනවා. ඇවිල්ලා ඒගොල්ලොන් hina ගස්සනවා ඩොක්ටර්. පස්සේ කොහොම හරි එතනදී මේ පොඩි හාමු කියනවා පොඩි හාමුට සෑහෙන කෙල්ලෝ ටිකක් ඉන්නවා පිරිසක් කෙල්ලෝ සෑහෙන වට කරගෙන ඉන්නේ උනාට පොඩි හාමු කියනවා මට තාමත් එක කෙල්ලෙක්ව අල්ලගන්න බැරි වුණා මේ ගමට ඇවිල්ලා ඉන්න රුක්මනී කියන පශු වෛද්‍යවරිය මට තාම අල්ලගන්න බැරි වුණා අන්න එයාව අල්ලගන්න පුළුවන් වුණා නම් හොඳයි එයාට ඩාලින් කියලා කතා කරන්නේ ඇත්තටම ඕකට ඒ වෙලේ පාරිට තරහ එන උනාට ඒ වෙලේ පාරි කිසිම තරහක් පෙන්නන්නේ නැහැ ගෙදර ඇවිල්ලා එක එක බඩු මුට්ටු වලට ගහලා තමයි තරහ පිට කරන්නේ කොහොම හරි ඊට පස්සේ දවසේ ගමේ මුවෙක් මැරෙනවා ගමේ ඉන්න මුවෙක්ට වෙඩි තියෙනවා වෙඩි තියන්නේ මේ ගමේ තියෙනවා කෝවිලක් ඒ කෝවිල ළඟ තමයි වෙඩි තියලා තියෙන්නේ ඊට පස්සේ ගමේ මිනිස්සු ඔක්කොමයි මේ රුක්කුයි යනවා එතනට එමුවා බලන්න ඊට පස්සේ බලද්දි මුවා ගැංගේ උණ්ඩයක් තියෙනවා ඒ උණ්ඩේ අයින් කරනවා අයින් කරත් වැඩක් නැහැ එමුවා බේරගන්න බැරි වෙනවා මුවා මැරෙනවා මෙතනට ඇවිල්ලා තියෙනවා මෙතනට ඇවිල්ලා ඉන්න පොඩි හාමුයි ගමේ මිනිස්සු සෙට් එකයි ඇවිල්ලා ඉන්නවා ඒ වෙලේ පාරිත් මෙතනට යනවා ලාෆින් ඩොක්ටර්ත් එක්ක ගිහිල්ලා පාරි කොහොම හරි හිටගෙන ඉන්න කෝවිලේ ගේට් එක ළඟ ඉතින් පොඩි හාමු අර රුක්මනීට ඩාලින් කියලා කතා කරද්දි පාරිට මල පැනලා පාරි කෝවිලේ ගේට් එකට පාරක් ගහනවා කෝවිලේ ගේට් එකට පාරක් ගහපාර ගේට් එක කඩාගෙන හිම්ම බිමට ඇදගෙන වැටෙනවා ඉතින් ඊට පස්සේ කොහොම හරි කෝවිලේ දොර ඇරුණාට පස්සේ මිනිස්සු හැමෝම කෝවිල දිහාට වැඳගෙන වැඳ ගන්නවා මිනිස්සු ඇත්තටම මේ කෝවිල අර මේ දූපත පාලනය කරන අය තමයි මේ රොයල් ස්ටේට් එකේ මිරසු තමයි මේ කෝවිල වහලා තියෙන්නේ ඉතින් කොහොම හරි ඒගොල්ලෝ හැමෝම කෝවිල දොර ඇරුණාට පස්සේ මිනිස්සු ඔක්කොම ඇඳගෙන යාඥා කරන්න පටන් ගන්නවා හැබැයි මේ පොඩි හාමු ආයෙත් මේ කෝවිල දොර වහන්න කියලා අණ කරනවා එතනදී ඊට පස්සේ කොහොම හරි මේකේ තරහට රතන ඩාලින් කියපු තරහට සූර්යා ගමේ මිනිස්සු ලොකු කතා බහක් ඇති වෙනවා කෝවිල දොර කඩපු එකට මේ සූර්යා පාරි ඉතින් කොහොම හරි පාරිට තාම තරහ නිවිලා නැහැ අතනදී ඩාලින් කියපු ඒ වචන ටිකට පාරි ඊට පස්සේ කොහොම හරි මෙච්චර දවස් ඉවසන් හිටපු එක තවත් යටපත් කරගන්න බැරි හින්දා පාරි ඊළඟ දවසේම යනවා මේ පොඩි හාමු හම්බෙන්නේ දෙකෙන් එකක් බේරගන්න ඊට පස්සේ එතනත් ඇත්තටම මාරම එතන සුපිරි ෆයිට් සීන් එකක් යනවා පාරේ ඉගෙනගත්ත දේවල් වලින් අර හිරේ ඉගෙනගත්ත දේවල් ඔක්කොම ඇත්තටම නිලවලට නිල බල්ල ගානවා කියලා කියන්නේ මේ වගේ ෆයිට් සීන් එකක් තමයි මෙතනදී යන්නේ ගහද්දිම කියනවා ඔයාලට හෙට උදේ වෙනකම් මේ පාරින් නැගිට ගන්න බැරි වෙයි කියලාම තමයි කට්ටියට ගහන්නේ එතන සුපිරිම ෆයිට් සීන් එකක් යනවා පොලිසිය එක්කෙනෙක් රුක්කුව හම්බෙන්න ගිහිල්ලා කියනවා මෙහෙමයි පොඩි හාමු සමාවෙන්න කිව්වා පාරි එයාලට ආදරෙන් තේරුම් කරලා දුන්න කියලා තමයි කියන්නේ ඉතින් කොහොම හරි ඇත්තටම මේ රුක්කුටත් පුදුමයි මේක ඊට පස්සේ පාරි ඇවිල්ලා කොහොම හරි රුක්කුව අරන් යනවා ඒගොල්ලොන්ව හම්බෙන්න පොඩි හාමු හම්බෙන්න මේ සමාව ගන්න එක පෙන්වන්න මොකද පොඩි හාමු සමාව ගන්න ඕනේ පාරි ඉස්සරහා කියලා පාරි කියනවා ඉතින් පාරි රුක්මනිවත් අරගෙන යනවා පොඩි හාමු හම්බෙන්න ඔය අතරේ මේ පොඩි හාමු මේ සිද්ධ වුණ දේ මෙයාලා ගුටි කාපු එක සම්බන්ධයෙන් පොඩි හාමුට උඩ ඉන්න ලොක්කට ගිහිල්ලා කියනවා මේ පොඩි හාමුගේ උඩ ඉන්න ලොක්කා තමයි පාරිව මුලින්ම අර මිනිස් ජාව ආරම්භ කරනවා කියලා හිරෙන් නිදහස් කරගත්තේ ඔය පොඩි හාමුට උඩින් ඉන්න ලොක්කා තමයි ඉතින් එතකොට පොඩි හාමුට උඩින් ඉන්න ලොක්කත් හොඳටම ගුටි කෑව කලින් පාරිගේ ඉතින් දැන් ඒ ලොක්කා දන්නේ මේ පාරි කියන්නේ මෙයාගෙන් තමයි ගුටි කාලා තියෙන්නේ කියලා කොහොම හරි ඊට පස්සේ පොඩි හාමු ගිහිල්ලා ওই කතාව කී ඉද්දි ඒ ලොක්කට මේ එතනට එනවා පාරි එනවා රුක්කුවත් අරගෙන බයික් එකේ මේ සමාව ගන්න එක බලන්න ඊට පස්සේ ඒ පාරි විලිරන් ගුටි කාපු මිනිස්සයා එයා ඒ වෙලෙම කෝල් එකක් අරන් කියනවා තිලගන්ට පාරිගේ තාත්තට මෙහෙම පාරි ඉන්නේ මෙතන පාරි ඉන්නේ මේ දූපතේ
ඉතින් පාරි අපිට මේ දූපතේ හම්බුණා මෙතන ඉන්නවා මෙහෙමයි කියලා කියනවා. මේ වෙලාවේදී තිලගන් එයාට රත්තරන් අතක් හම්බෙලා, ඒ කියන්නේ ගෝල්ඩන් හෑන්ඩ් එකක් කරදෙන් අත නැහැනේ. ඒ වෙනුවට පාවිච්චි කරන රත්තරන් අතක් හම්බෙලා ඒක ටෙස්ට් කර ඉන්නේ. ඉතින් කොහොම හරි මේ ආරංචිය අහලා සෑහෙන සතුටු හිතෙනවා තිලගන්ට. මොකද දැන් තිලගන් දන්නවා පාරේ ඉන්න තැන. එතකොට එයාට ලේසි දැන් අර ගෝල්ඩන් ෆිෂ් රන්මාළුව කොහෙද කියලා හොයාගන්න එක. ඉතින් කොහොම හරි මේ වෙලාවේ තිලගන් කියනවා ෆෝන් එක දැන් තිලගන්ට තාම ෂුවර් නැහැ. තිලගන්ට ඕනේ පාරේ කටහඬ අහන්න. තිලගන් කියනවා ඔයා මේ ලෑන්ඩ්ලයින් එක තියන්න එපා ෆෝන් එක රිසීවර් එකෙන් පොඩ්ඩක් ඈඩ් කරලා තියන්න මට මගේ පුතාගේ කටහඬ අහන්න ඕනේ කියලා. රිසීවර් එකෙන් ඈඩ් කළා එයාලා ගිහිල්ලා හැංගෙනවා. පොඩි හාමු විතරයි පොඩි හාමු කට්ටිය ඉන්නවා. ඊට පස්සේ පාරේ යනවා රුක්කුත් එක්ක ආවට පස්සේ අර පොඩි හාමුගේ කට්ටිය බීම දන ගාලා සමාව ගන්නවා රුක්කුගෙන්. සමාවෙන්න අපිට මෙහෙම කරාට එහෙම කියලා. එතකොට ඊට පස්සේ පාරේ රුක්කු යනවා. තිලගන් අර කටහඬ අහපු ඉඳ පාරේ තිලගන් දැනගන්නවා මේ පාරිම තමයි කියලා. ඊළඟට කතාව පෙන්නන්නේ කෙලින්ම අර ගොළුන් රින් එක අර ෆයිට් රින් එකේ කතාව. එතන පාලනය කරන්නේ මයිකල්. මයිකල් කියන්නේ රාජවේල් මිරසු කියන එක්කෙනාගේ පුතා මයිකල්. ඉතින් කොහොම හරි මයිකල්ට ආරංචි වෙනවා. මයිකල්ට ගිහිල්ලා අර පොඩි හාමුගේ ලොක්ක ගිහිල්ලා කියනවා ඒගොල්ලෝ අර හිරෙන් නිදහස් කරගත්ත කළු බැටළුව කියලා තමයි ඒගොල්ලෝ කළු බැටළුව කියලා තමයි කියන්නේ පාරිට. කළු බැටළුවා මේ ඇවිල්ලා ඉන්නවා ලාෆින් ඩොක්ටර් කෙනෙක් විදිහට මේ දූපතට කියලා. එතකොට මයිකල්ටත් වෙන සතුටුයි. මොකද මයිකල්ට සෑහෙන සල්ලි හොයන්න පුළුවන් සූර්යාව මේ ෆයිට් එකට දැම්මලා. ඉතින් දැන් මේ වෙලාවේ මයිකලුයි තිලගනුයි ධර්මන් සරුයි ඔක්කොම සතුටින් ඉන්නවා. ඒ වෙලාවේ පාරි පොඩි හාමුගෙන් රුක්වත් එක ගිහලා පොඩි හාමුගෙන් සමාව අරගෙන ගෙදරෙද්දි පොඩි හාමු රුක්කෙන් සමාව අරන් ගෙදරෙද්දි බයික් එකේ ඒ වෙලේ පාරිට පළවෙනි වතාවට hina යනවා. බයික් එකේද්දි රුක්කු පාරිය බදා ගන්නවා. ඒතර පාරිට පළවෙනි වතාවට hina යනවා. ඒ වෙලේ ඉඳලා පාරි ඇත්තටම hina වෙලා තමයි. එතකොට දැන් පාරි දන්නවා hina වෙන්න ඕන විදිය. පාරි එතන තමයි ඇත්තටම මේ කතාවේ පළවෙනි වතාවටම hina වෙන්නේ. පාරි ලාෆින් ෂෝ එක කරන්න යනවා. ලාෆින් ෂෝ එක කරන්න යද්දී ගමේ කට්ටිය එක අම්මා කෙනෙක් එන්න බෑ කියලා මුරණ්ඩු වෙනවා. පාරි කොහොම හරි කියනවා මම ගිහිල්ලා කතා කරලා බලන්නම් කියලා. පාරි ගිහිල්ලා අම්මත් එක්ක කතා කරාට පස්සේ ඒ අම්මා එන්න කැමති වෙනවා. අම්ම එන්න අපි ෂෝ එකට යන්න කියලා. එහෙම ඊට පස්සේ කොහොම හරි කට්ටියම ෂෝ එකට අරන් ඇවිල්ලා අද අර ලාෆින් ඩොක්ටර් නැතුව පාරි තනියම ෂෝ එක කරනවා hina වෙවි. ඒතර මිනිස්සුන්ගේ නම් එච්චර හිනාවක් එච්චර කියන්නේ මේ ගමේ මිනිස්සුන්ගේ ඇත්තටම හිනාවක් නෑ. අනිත් හැමෝම hina වෙනවා ඇත්තටම. ඒ කියන්නේ පාරි කරන මේ ප්‍රෝග්‍රෑම් එකට ඇත්තටම hina යනවා එදා කට්ටියටම. හැබැයි ගමේ මිනිස්සුන්ගේ නම් එදත් හිනාවක් දකින්න හම්බෙන්නේ නෑ. පාරි මෙතනදී මේ ප්‍රෝග්‍රෑම් එක කරද්දී මේ ලාෆින් ප්‍රෝග්‍රෑම් එක කරද්දී මෙතනට මයිකල් එනවා. මොකද දැන් මයිකල් දැනගන්නවා කළු බැටළුවා ඉන්නේ මේ දූපතේ මෙහෙම ලාෆින් ඩොක්ටර් කෙනෙක් ඉදිරියේ. ඉතින් මයිකල් එනවා එයාගේ කට්ටියත් එක්ක පාරිව බලන්න. ඊට පස්සේ දැන් හැමෝම හිතාන් ඉන්නේ චැප්ලින් කියන ඩොක්ටර් තමයි පාරි කියලා. චැප්ලින් කියන ඩොක්ටර් පාරිගේ උදව් කරන කෙනෙක් විදිහට තමයි හැමෝම හිතාන් ඉන්නේ. ඊට පස්සේ මයිකල් ඇවිල්ලා අහනවා මයිකල් ඇවිල්ලා කියනවා මේ චැප්ලින් ඩොක්ටර් ඉස්සරහට එන්න කියලා. ඉතින් එතකොට ටික වෙලාවක් ගිහිල්ලා පාරි වෙනුවට ඇත්තටම චැප්ලින් ඩොක්ටර් ඉස්සරහට එනවා. ඊට පස්සේ මයිකල් කියන හැම මිනිස්සුන්ටම යන්න කියලා එතනින්. යන්න කියලා මයිකල් රුක්කුයයි පාරිවයි ගෙනල්ලා පාරිට කියන සම්පූර්ණම සිද්ධ වෙච්ච මෙච්චර කාලේ සිද්ධ වෙච්ච සම්පූර්ණ ඇත්ත කතාව රුක්කුට කියන්න කියලා. ඊට පස්සේ කොහොම හරි රුක්කුට වෙච්ච සම්පූර්ණ කතාවම පාරි කියනවා. පාරි මෙහෙම හිරේ ගිහිල්ලා මෙහෙම ලාෆින් ඩොක්ටර් කෙනෙක් අරගෙන එයාව බොරුවට ගෙනල්ලා වාගේ හිත ගන්න මේ දූපතට ආපු කතාව සම්පූර්ණම කියනවා. මේ ඒ වෙලේ රුක්කුට දුකයි. රුක්කු සම්පූර්ණ ඔක්කොම දැනගත්තා පස්සේ රුක්කු එතනින් යන්න යනවා. රුක්කු එතනින් යන්න ගියාට පස්සේ මයිකල්ගේ මිනිස්සෙක් රුක්කුට කුණුහරුපයක් කියලා දේවල් කියද්දි පාරිට තරහ ගිහිල්ලා පාරි හොඳටම ගහනවා. මේ මිනිස්සු ඔක්කොම ගහනවා එතනදී. ඒගොල්ලෝ ගාව ගන්ස් තිබ්බත් ඒගොල්ලෝ ගන්ස් පාවිච්චි කරන්න දෙන්නේ නැහැ. මයිකල් කියනවා ගන්ස් පාවිච්චි කරන්න එපා. ගන්ස් පාවිච්චි කරාම මේ ෆයිට් එකේ ආතල් එක නැති වෙනවා කියලා. ඊට පස්සේ කොහොම හරි පාරි ඔක්කොටම ගහනවා එතන මිනිස්සුන්ට. එතකොට රුක්කුට ඒකට තවත් දුක හිතලා රුක්කු එතනින් යන්න යනවා. ඊට පස්සේ අවසානට කොහොම හරි මයිකල් කියන ඒ වෙලාවේ ඔයාට හරියන්නේ මේක නෙමෙයි. ඔයාට හරියන්නේ මගේ තන ෆයිට් කරන එක. ඔයා එන්න මගේ රින් එකේ ෆයිට් කරන්න. මං ඔයාට ඔයාගේ ඇඟ ඇතුළේ ඉන්න ඇත්තම යක්ෂයාව එළියට අරගෙන මං ඔයාට ෆයිට් කරන්න හදලා දෙන්නම් කියලා. ඊට පස්සේ පටන් ගන්නේ පාරි
පාරිවේල් කල්ට එකට යන එක අර මයිකල් ඒකට කියන කල්ට එක කියලා කල්ච එක වගේ කල්ට එකක්. ඉතින් එතන තියෙන වෙනම කල්ට එකක් කට්ටිය ගහ ගන්න ඒවා තමයි තියෙන්නේ රිං එක ඇතුලේ. ඉතින් පළවෙනි ෆයිට් එක පාරි රෙඩ් ටීම් එකේ, ඒ කියන්නේ මයිකල්ගේ පැත්තේ ටීම් එක, අනිත් ටීම් එක කළු පාට ඇඳන් ඉන්නේ ගමේ මිනිස්සු. ඉතින් පාරිවේල් කියනවා මම තනියම මේ 30 දෙනෙක් එක්කම සටන් කරන්න ගමේ ඉන්න ඇත් එක්ක, මට කවුරුත් ඕනේ නැහැ, මගේ නීති රීති මුකුත් ඇත්තෙත් නැහැ කියලා. ඊට පස්සේ පාරිවේල් අර 30 දෙනා එක්කම කළු ඇඳගෙන ගමේ මිනිස්සු 30 දෙනා එක්කම ෆයිට් කරනවා. මම මුලින්ම කිව්වා මේකේ මේ කල්ට් එකේ තියෙන දෙයක් තමයි පරදින ටීම් එකේ හොඳම පරාජිතයව අවසානට මරලා දානවා. ඉතින් මේ වෙලාවේ ඒක තීරණය කරන්නේ රාජවේල් මිරසු කියන මේ ඉන්න වයසක මිනිස්සයා තමයි ඒක තීරණය කරන්නේ, මයිකල්ගේ තාත්තා. ඉතින් කොහොම හරි මේ වෙලාවේ සූර්යයට කියනවා එම් තීරණය කළා මෙයා මරලා දාන්න කියලා. ඒ උනාට සූර්ය පාරිවේල් කියනවා මට මරන්න බෑ කියලා. ඒතකොට ඒ වෙලේ මයිකල් ඇවිල්ලා කමන්නේ පළවෙනි වතාව හින්දාවට සමාව දෙන්නම්, මරන්න ඕනේ නැහැ කවත් කියලා මයිකල් මේ මිනිස්සයාව මෙතනදී මරලා දානවා. පාරිවේල්ගේ තාත්තා තිලගන් මේ දූපතට එනවා පාරිවේල්ගෙන් අර රන්මාලුව කොහෙද ඉන්නේ කියලා දැනගන්න. ඊට පස්සේ ඒ වෙලේ රෑ පාරිවේල් යනවා තිලගන්ව හම්බෙන්න ගිහිල්ලා දෙන්න කතා බහ කරනවා. කතා බහ තිලගන් කියන පාරිවේල්ට කියන්න රන්මාලුව කොහෙද ඉන්නේ මෙහෙම කියලා. ඒතකොට පාරිවේල් අහනවා සූර්ය අහනවා ඔයා කොහොමද මට සහතිකයක් දෙන්නේ මේ මම රන්මාලුව ඉන්න තැන කිව්වට පස්සේ මාවයි රුක්කෝයි මරලා දාන්න නැති වෙයි කියලා. ඉතින් ඒකට සහතිකයක් නැහැ ඇත්තටම. ඒ උනාට එයා කියනවා මම මරන්නේ නැහැ එහෙමයි කියලා. ඒ උනාට ඒක ඇත්තම සහතිකයක් නැහැ. පාරිවේල් මේ අතර වෙන වැඩක් කරනවා. පාරිවේල් අර පාරිවේල්ව හිරෙන් මේ කල්ට් එකට අරන් එන්න ආපු මිනිස්සු ටික ලව්වලා දැන් ඒ කල්ට් එකට අරන් එන්න ආපු මිනිස්සු පාරිවේල්ගේ පැත්තේ. මොකද පාරිවේල් දැන් ෆයිට් කරනවානේ මයිකල්ගේ මේ කල්ට් එකේ. ඉතින් ඒ මිනිස්සු ධම්මලා මේ තිලගන්ගේ දෙවෙනි කසාදේ ළමයා උස්සනවා විකීව. විකී කියන ළමයා උස්සනවා. ඉතින් එතකොට පස්සේ තිලගන්ගේ වයිෆ් කතා කරලා කියනවා මෙහෙම අපේ ළමයා උස්සලා තියෙනවා විකීව මෙහෙමයි කියලා. ඉතින් කොහොම හරි සූර්ය කියනවා තිලගන්ට කියනවා මේ ආය මේ මාළුවගේ කතා ඕනෙත් නැහැ, මුකුත් ඕනේ නැහැ. ඔයා මාව ඔයාගේ පුතා විදිහට කවදාවත් බැලුවේ නැහැ. මාව බැලුවේ ඔයාගේ ෆයිටර් කෙනෙක් විදිහට විතරයි. රත්තරන් මාළුවගේ කතා අමතක කරලා දාන්න. අපි ආයෙත් පරණ විදිහට සාමාන්‍ය විදිහට ජීවත් වෙමු මේ ඔක්කොම ටික අමතක කරලා. මයිකල් පාරිවේල්ව පිටරට මේ කල්ට් එක වගේම තව මිනිස්සු සෙට් එකකට සෑහෙන කෝටි ගානකට විකුණනවා. ඒ කියන්නේ මයිකල් ළඟ ඉන්න හොඳම ෆයිටරව මයිකල් විකුණනවා. මයිකල් හැබැයි පාරිවේල්ට පෙන්වන්නේ පාරිවේල්ගේ ඉන්න හොඳම යාළුවා වගේ. ඒ වුණාට මයිකල් යටින් ওই ගේමක් ගහනවා. එතකොට මයිකල්ගේ තාත්තා රාජවේල් මිරසු ඇවිල්ලා කියනවා මේ යාළුවා කියලා කරේ තියාගන්න එපා කිසිම කෙනෙක්ව. අවසානට හැමෝම අපිට කෙලවලා තමයි යන්නේ. එහෙම කියලා ඊට පස්සේ මයිකල් කියනවා මම කිසිම කෙනෙක්ව යාළුවෙක් කියලා කරට තියාගෙන නැහැ. මම මේ ඔක්කොම කරන්නේ බොරුවට. මම යාව දැනුත් මේ පිටරට කට්ටියකට වික්කා. සහ මම ගෝල්ෆිෂ් ඉන්න තැන අහගත්තා කියලා කියනවා. ඒ කියන්නේ මයිකල් ගෝල්ෆිෂ් ඉන්න තැන දන්නවා. ඒක පාරි කිව්වා කියලා තමයි කියන්නේ. සහ මේ වෙලාවේ මයිකල් ගෝල්ෆිෂ් ඉන්න තැනක් දැනගන්න හින්දා පාරිව වික්ක හින්දා පිටරට කට්ටියකට වික්ක හින්දා මයිකල් හදන්නේ මේ වෙලාවේ ගමේ මිනිස්සු ධම්මලා පාරිව මරන්න. ගමේ මිනිස්සුන්ට කියලා පාරිව මරන්න කියලා ගමේ මිනිස්සු පාරි බීච් එකේදී පාරිව හොයාගෙන යනවා මරන්න ගිහිල්ලා පාරි පැනලා දුවලා වතුර යටින් ගොඩට ඇවිල්ලා එකපාරට බෝට්ටුවක් උඩට ඇවිල්ලා පාරි ෂර්ට් එක ගලවන එක පාරි ෂර්ට් එක ගලවලා හරි දැන් ගහගන්න එන්න කියලා කියනවා අර මිනිස්සුන්ට. එතකොට මේ මිනිස්සු දකිනවා පාරිගේ බඩේ තියෙන මාක් එක දකිනවා. දැක්ක ගාම මිනිස්සු ඔක්කොම ජඩාමුනි දෙවියනී කියලා එතනදී වැඳ ගන්නවා. ඒ වෙලාවේ මේ ජඩාමුනි දෙවියනී කියලා වැඳ ගන්න කතාව තමයි දැන් මෙතනදී මම කියන්න යන්නේ. මේ ජඩාමුනි දෙවියන්ගේ කතාව කිව්වොත් මේක රාජවේල් මිරසු තමයි ඉස්සෙල්ලාම මේ රත්තරන් වලින් හදපු ත්‍රිශූලයක් පූජා කරන්න එනවා මේ කෝවිලට. ජඩාමුනි දෙවියන් ඉන්න කෝවිලට පූජා කරන්නෙද්දි ඒකින්න පූසාරිට ජඩාමුනි දෙවියෝ ආවේශ වෙනවා. ආවේශ වෙලා අහනවා මේ මොකද මේ ත්‍රිශූලේ පූජා කරන අත්වලින් ලේසුම දක්කින්නේ කියලා. මට ලේක දක්කින්නේ මොකද කියලා මේ මම මේ ත්‍රිශූලේ බාර ගන්න කැමති නැහැ. ත්‍රිශූලක සංකේතයක් බඩේ ලියවිලා තියෙන එක්කෙනෙක්, බඩේ සටහන්ලා තියෙන එක්කෙනෙක් ඇවිල්ලා දවසක මේකට පූජා කරපු මේ කෝවිලට පූජා කරපු වෙලාවක තමයි මම මේ ජඩාමුනි දෙවිය විදිහට මම මේක ත්‍රිශූලේ බාර ගන්න කියලා කියනවා. ඉතින් මේකට කොහොම හරි රාජවේල් මිනිසුරු තරහ ගිහින් ලෙවෙලේ මෙතන පූසාරිව මරලා දානවා. මරලා දාලා කියනවා
පූසාරි කියන්නේ අමාවක පොයේ දවසක තමයි මේ ළමයා ඉපදෙනවා කියලා කියන්නේ. එදා ඉඳලා රාජවේල් මිනිසු අමාවක පොයට ඉපදෙන අමාවක පොයේ දවසේ ඉපදෙන හැම පිරිමි ළමයෙක්ම චෙක් කරනවා. ඒ කියන්නේ ගමේ ඉපදෙන ගම්වැසියන් ඉපදෙන පිරිමි ළමයි හැමෝම අරන් එන්න ඕනේ රාජවේල් මිනිසු ළඟට අරන් ඇවිල්ලා පෙන්වන්න ඕන ළමයාව. පෙන්වුවට පස්සේ බඩේ අර මාක් එකක් තියෙනවා නම් ඒ වෙලෙන් මරලා දානවා. නැත්තම් ලොකුනහම මේ කල්ට් එකට එවන්න කියලා කියන්නේ එයාගේ වැඩ කරන්න එවන්න කියලා රබර් කල්ට් එක කියලා තමයි කියන්නේ. ඒ කල්ට් එකට එවන්න කියලා මාක් කරලා යවනවා ඒ පොඩි ළමයා. සමහර අය රාජවේල් මිනිස්සු ඉතින් Tamanට හිතුනොත් ඒ වෙලෙන් මරලා දානවා. කිඹුලුන්ට කන්න දානවා. ඒ කියන්නේ අර බඩේ මාක් එක නැති වුණත් ඒ වෙලෙම කිඹුලුන්ට කන්න එහෙම දානවා. තමයි එක අමාවක පොයේ දවසක අම්මා කෙනෙක්ට ගම ඇතුළේ ඉන්න අම්මා කෙනෙක්ට ළමයි දෙන්නෙක් පිරිමි ළමෙක් සහ ගෑනු ළමෙක් හම්බෙන්නේ. එතනින් පිරිමි ළමයා තමයි මේ පාරිවේල් කන්නන් කියන්නේ. ඉතින් එතකොට ඒ ළමයා එතනින් තමයි උපදින්නේ. හැබැයි ඒ ළමයාව ගම්මු ටික දකිනවා මෙහෙම බඩේ මාක් එක තියෙනවා. ඉතින් ඒ ළමයාව හොරෙන්ම වෙන තැනකට පිටත් කරලා යවනවා. ඇවිල්ලා එතකොට කන්න රාජවේල් මිනිසුගේ කට්ටිය ඇවිල්ලා හදිනවා ගෑනු ළමෙක් විතරයි ඉපදුනේ කියලා. මේ අර පිරිමි ළමයාව පිට කරලා යවනවා. අම්මත් ඉතින් පිරිමි ළමයා නැති දුකින් කාලයක් ඉද්දි අම්මටත් පිස්සු හැදෙනවා වගේ වෙනවා. ඒ අම්මව තමයි දවසක් මේ පාරිවේල්ම ඇවිල්ලා අර ෂෝ එකකට මෙයාගේ ලාෆින් ෂෝ එකකට එන්නේ නැති විද්දි මෙයා ඇවිල්ලා කිව්වට පස්සේ ඒ අම්මා ෂෝ එකට එනවා. මිනිස්සු ඒ වෙලේ හැමෝම හිතනවා මෙයාට ඇත්තටම මොකක් හරි බලයක් තියෙනවා කියලා. ඒ වුණාට ඇත්තට මෙතන වෙලා තියෙන්නේ තමන්ගේම පුතා කතා කරපු හින්දා අම්මට ඒක දැනලා අම්මා ෂෝ එකට ආපු එක. අනිත් එක තමයි පාරිවේල් මේ දූපතට ආපු ගාම අර තමන්ට දැනිච්ච ඒක අර ඇඟ සීතල වෙලා වගේ යන සහ හුරු පුරුදු ගතිය ඇත්තටම දැනලා තියෙන්නේ පාරිවේල් තමන්ම ඉපදුන තමන්ගේ ගමටම ආපු හින්දා තමයි පාරිවේල්ට තමන්ට ඒක දැනලා තියෙන්නේ කියලා දැන් පාරිවේල්ට මතක් වෙනවා. දැන් කොහොම හරි පාරිවේල් ගමේ මිනිස්සුත් ඔක්කොම එකතු වෙලා දැන් හදන්නේ මයිකල්ටයි රාජවේල් මිනිසුට ඇටැක් කරලා තමන්ගේ නැතිවෙච්ච නිදහස ආයෙත් ගන්න. ඉතින් පාරිවේලුයි ගමේ මිනිස්සු ඔක්කොම එකතු වෙලා ගමේ මිනිස්සු ටික තමන්ගේ ආයුධ හදා ගන්නවා, ශීල්ඩ් පලියවල් හදා ගන්නවා සහ දුනු ඊතලත් හදා ගන්නවා. ඊළඟ දවසේ කල්ට් එකේ ෆයිට් එක තියෙනවා. ඉතින් ෆයිට් එකට සූර්යයි ගමේ මිනිස්සු ටික ඔක්කොම ටික යනවා. ගිහිල්ලා හැබැයි මේ පාර සූර්යා වෙනසක් කරනවා පොඩි. ෆයිට් එක පටන් ගත්තට පස්සේ සූර්යා කියනවා හැමදාම ගමේ මිනිස්සු ටික ගුටි කනවා. මම ඒ හින්දා අද ඒ කියන්නේ සූර්යා ඉන්නේ රතු ඇඳගත්ත පැත්තේ. රතු ඇඳගත්ත පැත්ත කියන්නේ මිනිස්සුගේ මයිකල්ගේ පැත්ත. මයිකල්ගේ පැත්තේ ඉඳලා සූර්යා කියනවා මම අද අනිත් පැත්තට ගිහිල්ලා මම තනියම මේගොල්ලොත් එක්ක ෆයිට් කරන රතු පාට ඇඳන් ඉන්න ඇත්ත එක්ක ෆයිට් කරන්න ඕගොල්ලෝගේ ඇත්ත එක්ක. මොකද එතකොට මේක බලන අයටත් පොඩ්ඩක් විනෝදය වැඩි. මේ නැත්තම් කිසිම ආතල් එකක් නැහැ කියලා කියනවා. එතකොට මයිකලුත් ඒකට කැමති වෙනවා. මොකද අර බලන්න ඇවිල්ලා ඉන්න විදේශිකයෝ ටිකත් ඒකට මාරු උද්‍යෝගයෙන් කැමැත්ත දක්වනවා. මොකද ඒගොල්ලොන්ටත් වෙනවා 아무තු ෆයිට් එකක් තියෙන හින්දා නැත්තම් ෆයිට් එක බෝරින් වෙනවා. මොකද කලින් පාරකුත් පාරිවේල් ගමේ මිනිස්සු 30කටම ගහනවා. ඉතින් පස්සේ කොහොම හරි මේකට කැමති වෙලා කට්ටියත් ඕකේ කිව්වට පස්සේ සූර්ය ගහගන්න පටන් ගන්න ඔක්කොමත් එක්ක. එතනදිත් පාරිවේල් එතන ඉන්න මිනිස්සු රතු පාට නැගත්තේ කියන්නේ මයිකල්ගේ මිනිස්සු ඔක්කොටම ගහනවා. ගහලා ඉවරලා දැන් තියෙන්නේ අර සාම්ප්‍රදායිකව අවසානට මැරෙන මිනිස්සයව තීරණය කරන එක දුර්වලම මිනිස්සයා. ඉතින් ඒක තෝරන්නේ රාජවේල් මිනිස්සු. එතකොටම සූර්ය කියනවා නෑ අද රාජවේල් මිනිස්සු නෙමේ අවසානට මැරෙන එක්කෙනා තෝරන්නේ මම කියලා. අද මැරෙන්නේ සූර්ය එතකොට මැද්දලා වෙලගෙන අද මැරෙන්නේ රාජවේල් මිනිස්සුයි මයිකලුයි කියලා. ඊට පස්සේ මයිකල් අහනවා මොකද අද බීලා වැඩි වෙලාද කියලා. වෙරි තාම හිඳුන්නේ නැද්ද කියලා. එතකොට සූර්ය ෂර්ට් එක ගලවලා පෙන්නනවා අර සූර්යාගේ බඩේ තියෙන ත්‍රිශූලේ. එතකොට ඒක දැකලා රාජවේල් මිනිස්සුත් බය වෙනවා, මයිකලුත් බය වෙනවා. ඊට පස්සේ අතරතුර සූර්යාගේ මිනිස්සු ටික අර දුනු ඊතල හදාගත්ත සෙට් එක වටේට ගිහිල්ලා තනින් හැංගිලා ඉඳලා කොහොම හරි ඇත්තට මෙතනදී මාර ෆයිට් එකක් කරනවා. දුනු වලින් අර වෙඩි තියාගන්න මිනිස්සුන්ට ගහලා වෙඩි තියාගෙන මිනිස්සු ඇත්තටම වෙඩි තියන්නේ සූර්යාට. එතකොට එතන අර ගමේ මිනිස්සු ටික හදාගත්ත ෂීල්ඩ් එකකින් සූර්යා වට කරන් ඉන්නවා. ඒ වෙලාවේ අර දුනු ඊතල අරන් ගිහිල්ලා තනින් හැංගිච්ච මිනිස්සු ටික වෙඩි තියන අයට මේ දුනු ඊතල වලින් මිදිනවා. ඉතින් කොහොම හරි සූර්යයි මයිකලු ඊට පස්සේ ගහ ගන්නවා. ගහගත්තට පස්සේ සූර්යා ෆයිට් එකෙන් දිනනවා. දින්නට පස්සේ මයිකල් අර වෙනද මිනිස්සුන් එල්ලලා පෙරදුන මිනිස්සයව එල්ලලා අර කිමුලුන්ට කන්න දානවා වගේ මෙතනම මයිකල්ලත් එල්ලනවා. මේ අතරතුර රාජවේල් මිනිස්සු තමන්ගේ ගෙදරට පැනලා යනවා.
මේක දැක්ක ගම් රාජල් මිනිසු බය වෙලා පස්සේ කොහමරි අතන සූර්යත් අර ගමේ මිනිස්සුත් ඔක්කොම කට්ටියම රාජවල් මිනිසු මරන්න ඒගොල්ලොන් ගෙදරට එනවා. ගෙදරට එද්දී රාජවල් මිනිසු ෂොට් ගන්න එකක් තියාගෙන මේ තමන්ව කාටවත් මරන්න දෙන්නේ නැහැ මම මරා ගන්නවා කියලා රාජවල් මිනිසුම ඒකෙන් තමන්ට වෙඩි තියාගෙන එතනම මැරිලා යනවා. සූර්ය පාරිවෙල් එතන තියෙන ත්‍රිශූලේ අර ගෝල්ඩන් ත්‍රිශූලේ සූර්ය ගන්න අතට අරගෙන ගම්මුත් එක්කම ඒක අරගෙන ගමට එනවා. ගමට ආවට පස්සේ හැමෝම ඊට පස්සේ කොහොම හරි අඬනවා. අඬලා කට්ටියම එකට සාමය සතුට සපුරනවා. සපුරද්දී රුක්කුත් එතන ඉන්නවා. රුක්කුත් ඇවිල්ලා ඊට පස්සේ සූර්යව බදා ගන්නවා. ඔය අතරේ තව සිද්ධියක් වෙනවා. තිලගන් අර ධර්මස තිලගන් තාම මේ යුද්ධය අත්හැරලා නැහැ. ගෝල්ඩ් ෆිෂ් ගන්නෙක් කොහොම හරි. ඉතින් තිලගන් අර ධර්මස එක්ක එකතු වෙලා ධර්මස කියන ඔයාට ඕන තරම් ආමිකක් අරන් ගිහිල්ලා කොහොම හරි ගෝල්ඩ් ෆිෂ් අරන් එන්න කියලා ආයෙත්. පස්සේ කොහොම හරි සූර්යා ගමේ මිනිස්සුත් එක්ක දූපතට ඇවිල්ලා ඒක පූජා කරනවා. අර තිලගන් එනවා මේ දූපතට. තිලගන් මේ දූපතට ඇවිල්ලා මිනිස්සු සෑහෙන සෙට් එකක් එන්නේ කෙලින්ම අර කල්ට් එකට. ඒ කියන්නේ ෆයිට් කරගන්න රින් එකට එද්දි දකිනවා මිරසුව එල්ලලා මයිකල් එල්ලලා තියෙනවා. මේ ඔලු මයිකල් එල්ලලා තියෙනවා කිමුල් උන්ට කන්න දාන්න. හැබැයි මයිකල්ව මරන්නේ නැහැ. සූර්යය වෙලා මයිකල් එල්ලලා තියෙනවා විතරයි. පස්සේ තිලගන් ඇවිල්ලා මයිකල්ව බේර ගන්නවා. තිලගනුයි මයිකලුයි කට්ටියම එනවා සූර්යව මරන්න කියලා දේවාලය ළඟට. ඒතර දේවාල ළඟ තමයි සූර්ය කට්ටිය ඉන්නේ. දේවාල ළඟට එද්දි සූර්ය කට්ටිය සූර්යගේ ගමේ ඉන්න ගමේ මිනිස්සුයි ඔක්කොම කට්ටිය ලොකු බසූකාස් කරේ තියන බසූක කියන්නේ RPG ගන්න එකක්. ඉතින් මේක තමයි ඇත්තම ගෝල්ඩන් ෆිෂ්. මේකට තමයි ගෝල්ඩන් ෆිෂ් කියලා මෙච්චර වෙලා හෙව්වේ කට්ටිය තිලගන් හෙව්වෙත් මේක. ඉතින් ඒ සෙට් එකම ගමේ මිනිස්සු ඔක්කොම මේගොල්ලොන්ගේ දිහාට එල්ල කරගෙන කරේ තියාගෙන ඉන්නවා. මේ වෙලාවේ ෆයර් කරන්න හදද්දිම තිලගන්ගේ සෙට් එක සූර්ය කියනවා සූර්ය අම්මේ තියන්න කිව්වට පස්සේ සූර්යගේ අම්මා ඒ වෙලාවේ පාරිගේ අම්මා ඒ වෙලාවේ RPG කියන්නේ බසූකකින් පාරක් බසූකක ෂූට් කරාට පස්සේ ලොකු මේ පිපිරීමක් ඇති වෙලා කට්ටියම බය වෙනවා. එතකොට අර තිලගන්ලා කට්ටියම අඩියක් පිටිපස්සට ගන්නවා. මොකද හැමෝගෙම කරේ මේවා තියෙන හින්දා. එතකොට ඒක ෂූට් කරාට පස්සේ අම්මට හිනා යනවා. මේ එතනදී තමයි ගමේ මිනිස්සු හැමෝම පළවෙනි වතාවට හිනා වෙන්නේ. අම්මා ඒ බසූකකින් පස්සේ ෂූට් කරාට පස්සේ හිනා වෙනවා හයියෙන්. එතකොට ගමේ මිනිස්සු හැමෝම හිනා වෙන්න පටන් අරගෙන මුළු ගමේ මිනිස්සු හිනා වෙනවා. ඇත්තටම ඒකට ඒ හිනාවට තමයි ඔක්කොටම වැඩි තිලගන්ගේ මිනිස්සු ටික බය වෙන්නේ. මොකද ජීවිතේකට හිනා වෙච්ච නැති මිනිස්සු ටිකක් හිනා වෙනවා. ඒ හින්දා තිලගන්ගේ ඇත්තටම කට්ටිය බය වෙලා තිලගන් කට්ටියම මේ ඔපරේෂන් එක අතරන. එතනින් ඔය කතා ඉවර වෙනවා. මේ තිලගන්ගේ කට්ටිය පසුබසිනවා යටත් වෙනවා. මොකද ඒගොල්ලන්ට ෆයිට් කරන්න බෑ. මෙච්චර රොකට් ලොන්ච් 400ක් තියෙනවා එතන. ගෝල්ඩ් ෆිෂ් කෙනෙක්ගේ රොකට් ලොන්ච් 400ක්. ඉතින් ඒගොල්ලෝ දැනගෙන ඒගොල්ලෝ ෆයිට් කරන්න බෑ කියලා. ඉතින් කොහොම හරි එතනින් ඒ කතා ඉවරනවා. ඊට පස්සේ සූර්යාගේ මැරේජ් එක දැන් එදා හරියට මැරි කරන්න හම්බුන්නේ නැහැ. වෙඩින් එක තිබ්බට මේ කතාව පටන් ගද්දි. ඉතින් මේ ගමේම සූර්යයි අර මිනිස්සු කට්ටිය ඔක්කොම ඉස්සර සූර්යයි රුක්කුයි මැරි කරන සූර්යයා තැල්ල බඳින්න ඇද්දී අනිත් හැමෝම සතුටින් ඉද්දී තිලගන් විතරක් දුකෙන් ඉන්න. සූර්ය කියනවා මේ දුකෙන් හිටියොත් එම් මම මේ තැල්ල බඳින්නේ නැහැ කියලා. පස්සේ කොහොම හරි තිලගනුත් hina වෙනවා. ඊට සූර්ය කියනවා මම දැන් මෙච්චර වෙලා කියපු නේ රහසක් මං කියන්නම් කියලා අර චැප්ලින් කියන ඩොක්ටර්ට කියනවා රහස කියන්න කියලා. එතකොට ඒ රහස තමයි ඇත්තරම මේ අතන ඒ ගෝල්ඩ් ෆිෂ් ලගේ ඒ තිබ්බ රොකට් ලොන්ච් 400ක් තිබිලා තියෙනවා. 400න් අර අම්මගේ ඇතේ තිබ්බ එක විතරයි ඒ වෙලාවේ පත්තු වෙන එකට තිබිලා තියෙන්නේ. අනිත් 399 මලකඩ කාපුවා තමයි තිබිලා තියෙන්නේ. ඉතින් මේකේ වෙලේ තමයි දැනගන්නේ තිලගන්. ඊට පස්සේ තිලගන්ටත් hina. ඊට පස්සේ චැප්ලින් කියනවා මේ ආයුධ සියලු දේවල් වලට වැඩිය බල සම්පන්නම ආයුධයක් තමයි සිනහව කියලා කියන්නේ කියලා. පස්සේ කොහොම හරි පෙන්වන්නේ අර ඇෆ්‍රිකාව වලින් ඒ ගෙනාපු ගෝල්ඩ් ෆිෂ් 399ම පොලිසියෙන් අල්ල ගන්නවා. සහ අර ධර්මන් සර් කියන දේශපාලඥයාවත් පොලිසියෙන් අල්ල ගන්නවා. ඉතින් ඔතනින් ඔය රෙට්‍රෝ කියන කතා ඉවර වෙනවා. ඉතින් ඔයාලට thank you මේ කතාව මුලින් ඉඳලා අවසාන වෙනකන් අහන් හිටියනම්. මේක මගේ පළවෙනි කතාව. මගේ වැරදි මොන හරි අඩුපාඩු තියෙනවා නම් මූවි රිවිව් කරන්නේද්දි මට අනිවාර්යෙන් මෙතන කමෙන්ට් එකක් දාන්න.
සබස්ක්‍රයිබ් කරලා තියාගෙන ඉස්සරහට එන කතාවත් බලන්න. ඔයාලට මොන හරි කතාවක් ඊළඟට ගේන්න ඕන නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් දාන්න මොන කතාවද ඔයාලට ඕනේ කියලා. ඉතින් එහෙනම් සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.